රයිට් ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ සම්පත් විශ්ව app එක use කරන ඔයා අලුත් ෆෝන් එකක් ගැනීම හේතුවෙන් හෝ ඔයාගේ තිබ්බ ෆෝන් එක කැඩිලා එහෙම නැත්නම් මේ වෙනකොට ඔයා ෆෝන් එක device එක මාරු කරලා නැවත වතාවක ඔයා සම්පත් විශ්ව app එකට log වෙන්න යද්දී ඔයාට error එකක් එනවා නම් එහෙම නැත්නම් ඔයාගේ සම්පත් විශ්ව app එකට log වෙන්න හැකියාවක් නැත්නම් මෙන්න මේ ස්ටෙප්ස් ටික කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයා බලන්න ඔයාත් මේ කියන එක්ස්පීරියන්ස් එකට මූණ දුන්නද කියලා මේ සම්පත් විශ්ව app එකට නැවත වතාවක් ඔයාගේ අලුත් ෆෝන් එකකින් අලුත් ටැබ් එකකින් වේවා ලොග් වෙන්න යද්දි ඉතින් මුලින්ම මතක් කරන්න ඕන මෙන්න මේ වගේ මැසේජ් එකක් ඔයාට මුලින් මේ යූසර් නේම් එක හෝ පාස්වර්ඩ් එක ඉන්වැලිඩ් කියලා වැටෙයි. ඒත් එක්ක මේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකකුත් බලාගෙන ඉන්නේ හැකියාවක් තියෙයි. Dear valued customer, your app activation is pending on this device. ඔයා අලුතෙන් ඔයාගේ අලුත් ෆෝන් එකට මේ කියන සම්පත් විශ්ව app එක install කරලා log වෙන්න යද්දි මෙන්න මේ වගේ message එකක් ආවද බලන්න. ඔයාට to activate visit any branch or call customer care using your SMS alert registered mobile number at කියලා මෙන්න මේ ඔයගොල්ලන්ගේ සම්පත් බැංක් එක contact කරගන්න number එකක් වැටේ. ඉතින් මෙන්න මේක මෙතනදී කියන්නේ ඔයාට pending කියලා. ඒත් එක්කම ඔයාට කියනවා ඔයාගේ ළඟම branch එක visit කරන්න යන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ කියන number මෙතන ඔයගොල්ලන්ට එන SMS එකේ සඳහන් වෙයි customer care number එකක් සම්පත් බැංක් එකේ. ඒකට call එකක් දෙන්න කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් ආයි ඔයා ටික වෙලාවකින් වේවා log වෙන්න යද්දි මෙන්න මේ වගේ message එකකුත් ඔයාට ආවද බලන්න. Dear valued customer, your Vishwa app is registered on another device. ඔයාගේ විශ්ව app එක වෙනින් device එකක register වෙලා තියෙනවා කියන්නේ. මොකද ඔයා දැනටමත් දන්නවා කලින් use කරපු ෆෝන් එකේ වේවා ඔයා විශ්ව app එක register වුණා log වුණා ඒක හරහා. ඉතින් අන්න ඒ හින්දා ඔයාට මෙන්න මෙහෙම message එකක් තමයි එන්නේ. එතනදිත් ඔයාට වැටෙනවා for assistance visit any branch or call customer care using your SMS alert registered mobile number. මෙන්න මෙතෙන්ද විශේෂ දෙයක් මේගොල්ලෝ කියලා තියෙනවා. ඔයා මේ කියන කස්ටමර් කෙයාර් එකට කෝල් කරන්න කියන්නේ ඔයාගේ මේ සම්පත් විශ්ව එකේ සම්පත් එහෙම නැත්නම් සම්පත් බැංක් එකේ SMS alert registered mobile number එකෙන් තමයි. ඔයා එහෙම නැත්නම් සම්පත් account එක හදද්දී ඔයා සම්පත් බැංකුවට දුන්නු ඔයාගේ mobile number එකෙන් තමයි මේ කෝල් කරන්න කියලා කියන්නේ කස්ටමර් කෙයාර් එකට. ඉතින් හොඳම දේ ඇත්තටම ඔයාට කරන්න තියෙන්නේ සම්පත් බැංක් එකට යන්න ගියොත් ඔයාට ඒක හරි කරදරයක්. ඒත් ඔයා නිවාඩුවක් දාන්න සිද්ධ වෙනවා වැඩකට යන කෙනෙක් නම් ඒ හින්දා හොඳම දේ පහසුම දේ වෙන්නේ ඔයාට පුළුවන් කස්ටමර් කෙයාර් එකට කෝල් එකක් දෙන්න. ඉතින් ඔයා මෙන්න මේ විදිහට app එක වෙනත් device එකක register වෙලා තියෙනවා කියලා වැටුණාට පස්සේ ඔයා ඉඳ තියෙන ඔයාගේ පරණ ෆෝන් එකකින් වේවා use කරපු තැනින් ඔයා app එක uninstall කළත් ඔයාට මේ කියන error message එක මේ. ඉතින් හොඳම දේ මම නැවත වතාවක් මතක් කරනවා කෝල් එකක් දෙන්න මේ කියන දුරකථන අංකයට සම්පත් බැංක් එකේ customer care එකට. ඉතින් එතනදී ඔයාගෙන් යම්කිසි ප්‍රශ්න කිහිපයක් මේ customer care ඔයාගේ ෆෝන් එක ආන්සර් කරන කෙනා ඔයාගෙන් ප්‍රශ්න කිහිපයක් අහයි. ඉතින් එතනදී ඔයාගේ සම්පූර්ණ නම ඒත් එක්කම NIC නම්බර් එක ඔයාගේ ඇඩ්‍රස් එක ඔයාගේ සම්පත් බැංකුව රෙජිස්ටර් කරලා තියෙන මොබයිල් නම්බර් එක මොකක්ද කියලා අහයි. ඒත් එක්කම ඔයාගේ දැන් මේ ඔයා ඉන්ස්ටෝල් කරන්න යන ෆෝන් මොඩල් එකයි ඒත් එක්කම මොඩල් නම්බර් එක අහයි. උදාහරණයක් ගත්තොත් ඔයාගේ ෆෝන් එක Samsung මොඩල් එකේ ෆෝන් එකක් නම් ඒත් එක්කම ඔයාගේ මොඩල් නම්බර් එක කියන්නේ Galaxy. මම මේ උදාහරණය මෙතන ගන්නේ Samsung Galaxy A54. අන්න ඒ වගේ ඔයාගේ ෆෝන් මොඩල් එකයි ෆෝන් මොඩල් එකයි ඒ මොඩල් නම්බර් එකයි අහයි. ඉතින් ඒත් එක්කම ඊට අමතරව තවත් තොරතුරු කිහිපයක් අහන්න ඔයාගෙන් ඉතින් මේ හැම එකකටම ඔයා නිවැරදිව උත්තර දෙන්න. ඒක තමයි හොඳම දේ. ඉතින් ඔයාට ඊටමත් පහසු හරි සරල ප්‍රශ්න කිහිපයක් අහයි. උදාහරණයට ඔයා කරපු අවසන් transactions මොනවාද ඒ වගේ ඒගොල්ලන්ට verify කරගන්න. මේක ඒක security purpose එකෙන් මේ ඔයාමද මොකද ඒගොල්ලෝ ඔයාව පුද්ගලව දකින්නේ නැහැ customer care එකට කතා කරන්නේ මේ හරිම පුද්ගලයා කියලා ඒගොල්ලන්ට කන්ෆර්ම් කර ගැනීම සඳහා තමයි ඔයාගෙන් මෙවැනි ප්‍රශ්න අහන්නේ. ඉතින් ඔයා කලින් යූස් කරපු කෙනා නම් ඒගොල්ලන්ට වෙරිෆයි කරගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට් මෙයා වෙන පුද්ගලයෙක් නෙමෙයි මෙයා තමයි ඇත්තටම මේ පුද්ගලයා සම්පත් විශ්ව මෙයාගේ account එක තමයි කියලා ඒකින් ඒගොල්ලෝ වෙරිෆයි කරගෙන ඕගොල්ලන්ට කියයි තව පැයකින් විතර එහෙම නැත්නම් තව විනාඩි 10කින් ඔයාගේ විශ්ව app එක activate වෙයි කියලා කියයි. ඉතින් ඔයා බලන්න ටික වෙලාවක්. ඉතින් මගේ experience එක නම්
මට එහෙම විනාඩි 10කින් ඇක්ටිවේට් වෙනවා කිව්වට පැයකින් පැය දෙකක් යනතුරුත් ඇක්ටිවේට් වුණා. ඉතින් මම නැවත වතාවක් කස්ටමර් කෙයා එකට කෝල් එකක් දුන්නා. මම කිව්වා විස්තරේ මම මෙන්න මෙහෙම කලිනුත් ගත්තා. ඊට පස්සේ නැවත වතාවක් ඒගොල්ලෝ මගෙන් යම්කිසි සුළු ප්‍රශ්න කිහිපයක් අහලා විනාඩි 10ක් වගේ යනකොට මට මෙන්න මේ විදිහට මැසේජ් එකක් ආවා. Dear valued customer, your Sampath Vishwa mobile app has been successfully activated and is ready to use. Welcome to a new era of secure and convenient banking at your fingertips. ඉතින් මෙන්න මෙහෙම successfully activated කියලා සාර්ථකව activate වුණා කියලා මගේ ෆෝන් එකට මැසේජ් එකක් එවලා තිබ්බා. ඊට පස්සේ ඉතින් මම නැවත වතාවක් මගේ සුපුරුදු පරිදි user name එකයි password එකයි ගහලා try කළා log වෙන්න. එතකොට ඔන්න කිසිම ගැටලුවක් නැතුව මට log වීමේ හැකියාව තිබ්බා. ඉතින් ඇත්තටම හරි සරල steps ටිකක් තමයි මේ විදිහට මට අනුගමනය කරන්න තිබ්බේ. ඉතින් මේ විදිහට ඔයාටත් මෙවැනිම experience එකක් උනානම් මෙවැනිම තත්වයකට මුහුණ දෙන්න උනා නම් ඔයාට උන සිද්ධිය එහෙම නැත්නම් මම මේ කතා කරාට අමතරව තොරතුරු ටිකක් ඔයාගෙන් ඇහුවා නම් ඔයාට වෙනත් අත්දැකීමක් තියෙනවා ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් විදිහට ඒ ඔයාගේ එක්ස්පීරියන්ස් එක මොකක්ද කියලා අපේ අනිත් අයලා දැනගන්නත් එක්ක ෂෙයා කරන්න. ඉතින් මේ හරි සරල පහසු ක්‍රමයක් තියෙන. ඉතින් කලබල වෙන්න එපා. ඔයාට එකපාරට ලොග් වෙන්න බැරි වුණොත් එහෙම ඔයාගේ අලුත් ෆෝන් එකකින් වේවා අලුත් ඩිවයිස් එකකින් සම්පත් විශ්ව ඔයා ලොග් වෙන්න යද්දී අනිවාර්යයෙන්ම ඔයා වෙනින් කලින් පරණ ෆෝන් එක විශ්ව ඇප් එක යූස් කරා නම් ඔයාටත් මේ කියන ගැටලුව එයි. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ කියන දේවල් ටික අනුගමනය කරන්න. මේ වීඩියෝ එකෙන් ඔයාට යම්කිසි දැනුමක් ලැබුණා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. yes කියලා. ඒක මගේ ඉදිරි වීඩියෝ සැලසුම් කිරීම සඳහා ඉතාමත් වැදගත් වෙන ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක ඔගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් ඒ වගේම. ඉතින් මේ සම්පත් විශ්ව ඇප් එක සම්බන්ධයෙන් ඔයාට වෙනත් යම් කිසි තොරතුරක් දැනගන්න තියෙනවා ඔයගොල්ලන්ට පුළුවන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒවත් උඩට ඉදිරියේදී අපිට ඒ ගැනත් කතා කිරීමේ හැකියාවක් තියෙනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. මේ channel එක ඔයගොල්ලන්ටත් ඉදිරියේදී ප්‍රයෝජනවත් වෙයි වැදගත් වෙයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් වීඩියෝ එක අවසන් වෙනකම් බලුවට thank you very much.